අලුත් ඇසල YouTube channel එකට ඔයාලා හැම දෙනෙක්ම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන TECNO Spark 10 Pro කියන ෆෝන් එක. ඉතින් මේක තමයි මම මීට දවස් 3-4කට කලින් ඉඳන් පාවිච්චි කරන්න ගත්තේ මගේ මේන් ඩිවයිස් එක විදියට. ඉතින් මම මීට කලින් පාවිච්චි කරේ Nokia 4.2 කියන ෆෝන් එක. ඉතින් ඒ ෆෝන් එක දන්න කෙනෙක් ඉන්නවා නම් දන්නවා ඒකේ තියෙන ස්පෙක් එක මොන වගේද කියලා. ඉතින් කොහොම හරි මේ ෆෝන් එක අවුරුදු 5ක් විතර කිව්වොත් හොඳට පට්ට ගැහුවා. ඉතින් කිසිම අවුලක් තිබ්බේ නැහැ. කොහොමින් හරි ෆෝන් එක ඩැමේජ් වෙලා පාවිච්චි කරන්න බැරි තත්යකට ආවා. ඉතින් ඊට පස්සේ තමයි මම ෆෝන් එකක් ගන්න හිතුවේ. ඉතින් මේ වෙනකොට මාකට් එකේ බජට් අතින් සහ ඕවරෝල් ගත්තොත් මම බලපු ෆෝන්ස් වලින් ඕවරෝල් ගත්තොත් මට හඳුන්වන්න පුළුවන් හොඳ ෆෝන් එකක් විදිහට තමයි මම දකින්නේ TECNO Spark 10 Pro ෆෝන් එක. මෙතනදී දෙයක් කියන්න ඕනේ මම ගන්න හිතාගෙන හිටියේ Redmi 12 කියන ෆෝන් එක. ඉතින් මේ ෆෝන් එක මිලදී ගන්න යනකොට ස්ටොක් තිබ්බේ නැති හින්දා තමයි මම තීරණය කරේ මට ඊළඟට යන්න පුළුවන් හොඳ බජට් ෆෝන් එකක් විදිහට ඕවරෝල් ගත්තම TECNO එක තමයි මට Spark 10 Pro එක තමයි හරියන්නේ කියලා. මම Redmi එකට එක කම්පෙයාර් කරලා බැලුවොත් මේකේ ප්‍රොසෙසර් එක ගත්තොත් G88 කියන ගේමින් ප්‍රොසෙසර් එක එන්නේ බජට් රේන්ජ් එකෙන්. ඉතින් 12 එකත් එක්ක කම්පෙයාර් කරාම ඒකෙත් තියෙන්නේ ලේටස්ට් ඒ CPU එකමයි G88 කියන ගේමින් ප්‍රොසෙසර් එකමයි එන්නේ. ඉතින් සහ පොඩි වෙනස්කම් තියෙනවා ස්ක්‍රීන් එක සහ IP රේටින්ග්ස් මේ වගේ ෆීචර්ස් තියෙනවා. ඉතින් ඔයාගේ choice එක මත තමයි හැමදේම වෙනස් වෙන්නේ. ඉතින් මට ගන්න තිබ්බ හොඳ බජට් ෆෝන් එකක් විදිහට තමයි මම මේක ෆෝන් එක දකින්නේ. ඉතින් මම අන්බොක්ස් කරලා බලමු මොන වගේ දේවල්ද තියෙන්නේ මොන වගේ දේවල්ද හම්බ වෙන්නේ කියලා. ඉතින් වෙනත් වීඩියෝස් වගේ නිකන් මේ ලොකුවට ඩීප්ලි කතා කරන මේ අන්බොක්ස් වීඩියෝ එකක් නෙමෙයි. මගේ යූස් එක්ස්පීරියන්ස් එක මම ෂෙයා කරන්නම් අන්තිමට වීඩියෝ එකේ අන්තිමට. ඉතින් අන්තිම වෙනකන් වීඩියෝ එක බලන්න. දැන් යමු ෆෝන් එක අන්බොක්ස් කරන්න. ෆෝන් එක මේ විදිහට පැකින් ටික කඩාගත්තට පස්සේ ඔයාලට ෆෝන් එක ගන්නකොට ඉස්සෙල්ලාම බොක්ස් එක අන්බොක්ස් කරාම තියෙන්නේ ඉස්සෙල්ලාම ෆෝන් එක. ඉතින් මේකේ අර සඳහන් කරන දේවල් ටික තියෙනවා කැම් එක තියෙනවා, එතකොට බැටරි එකේ විස්තර ටික, CPU එකේ විස්තර ටික ඉස්සරහා බලා ගන්න පුළුවන්. ඉතින් ෆෝන් එක පැත්තකින් තියන්න. මේ තියෙන වොරන්ටි කාඩ් එක මාස 13ක් හම්බ වෙනවා ඔයාලට වොරන්ටි එක අවුරුද්දයි මාසයක්. ඩිෆෝල්ට් හම්බ වෙනවා බෑක් කවර් එකක්. ඉතින් බෑක් කවර් එක ට්‍රාන්ස්පරන්ට් එකක්. හොඳ මට්ටමක තියෙනවා කිසිම අවුලක් නැහැ. ඊට පස්සේ බලා ගන්න පුළුවන් charge එක. ඉතින් මේ charge එක 18 watt එන්නේ Type C. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් hand free එක, ඒ වගේම data cable එක සහ SIM remove tool එක. ඉතින් මේකේ ඇතුලේ ඕගොල්ලන්ට free අනිත් brand එක බලද්දී ඔයාලට මේ වෙනකොට අනිත් බ්‍රෑන්ඩ් එක බලනකොට hand free එකක් හම්බ වෙනවා. ඉතින් ඒක ගොඩක් වටිනවා. ඒ වගේම මේ Type C cable එක මෙතනින් තියෙනවා SIM remove tool එක.
හරි අපි දැන් බොක්ස් එක පැත්තකින් තියාගමු ඊට පස්සේ බලමු හරි ඉතින් ෆෝන් එක අතර ගත්තම නිකන් අමුතු ෆීල් එකක් දැනෙනවා බරෙන් අඩු ගතියක් වගේ අතර සයිස් එකෙන් ටිකක් අතර දැනෙනවා ලොකුයි වගේ නිකන් ඒක ඉතින් මේක සයිස් එක ඇල්ලා 6.8 නේ මේකේ ඩිස්ප්ලේ එක ගත්තොත් IPS LCD ඩිස්ප්ලේ එකක් එන්නේ 90 Hz එනවා සයිස් එක ගත්තොත් 6.8 එනවා ඒ වගේම රෙසොලූෂන් එක ගත්තොත් 1084 වැඩි කිරීම 260 තමයි මේකේ ඩිස්ප්ලේ සයිස් එක එන්නේ ෆ්‍රන්ට් එක ඇවිල්ලා ග්ලාස් එතකොට පිටිපස්ස ඇවිල්ලා ප්ලාස්ටික් ෆ්‍රේම් එක තියෙන්නේ ඒ කියන්නේ මේ වටේ ධාරයේ ප්ලාස්ටික් ෆ්‍රේම් එක එතකොට පිටිපස්සේ බෑක් එක එන්නේ ග්ලාස් බෑක් කියලා එන්නේ ඒ වුණාට මේක ග්ලාස් කියලා කියන්න බෑ අතට ඇල්ලුවාම නිකන් ප්ලාස්ටික් වගේ ෆීලින් එකක් තමයි දැනෙන්නේ මේකේ මේන් කැමරාව ගත්තොත් මෙගාපික්සල් 50ක කැමරාවක් එනවා ඒ වගේම 1.6 වයිඩ් එකක් එනවා ඒ වගේම ඩෙප්ත් කැමරාව 0.8 එනවා එතකොට මේකේ ඩුවල් ෆ්ලෑෂ් ලයිට් එකක් එනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ලොකුවට තියෙනවා එතකොට HDR පැනම තියෙනවා එතකොට වීඩියෝ කරනවා නම් ඔයාලට මේකේ වීඩියෝ කරන්න පුළුවන් 1440යි 30p fps එතකොට 1080යි 30p fps වලින් වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් ඔයාලට ස්ටෝරේජ් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේක සෙටප් වෙලා එනකොට ඩිෆෝල්ට් ඔයාලට GB 28ක ප්‍රමාණයක් ඉන්ස්ටෝල් වෙනවා OS එකයි අනිත් apps එක ඉතුරු බැලන්ස් එක 256න් ඉතුරු ටික පෙන්නනවා. හරි SIM එක අපි remove කරලා බලමු. SIM එක මේ විදිහට SIM tool එකෙන් remove කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් SIM දෙකක් දාන්න පුළුවන් SD card එක දාන්න පුළුවන්. ඉතින් SIM එක ඇරලා dual SIM Nano-SIM එන්නේ. එතකොට SD card එක
ඔයාට මේකේ සඳහන් කරලා නැහැ කොහොක්වත්ම කොච්චර ප්‍රමාණයක් දාන්න පුළුවන්ද කියලා. මම හිතන විදිහට මැක්සිමම් 1 TB වෙනකන් යන්න පුළුවන් කියලා මම හිතනවා. my phones වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් model device එකේ name එක බලා ගන්න පුළුවන් model එක තියෙනවා Android version එක 13 පෙන්නනවා එතකොට මේකේ CPU එක පෙන්නනවා Helio G88 කියලා එතකොට මෙතන front camera ඒ වගේ දේවල් පෙන්නනවා ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වගේ RAM එක exchange කරන්න පුළුවන් GB 8ක් වෙනකන් ඒ කියන්නේ 16 වෙනකන් ඔයාලට මේක exchange කරන්න පුළුවන් ඉතින් ඔයා gaming වගේ use කරනවා නම් ඔයා අනිවාර්යෙන් RAM එක up කරගත්තොත් හොඳයි කියලා තමයි මගේ මතය ඉතින් ඒ වගේ මෙතන බැටරි එක resolution size එක අතර මෙතන පල්ලෙහා තියෙන e-warranty card එක ඔයා මෙතන e-warranty එක register වුණාට පස්සේ ඔයාට කොච්චර කාලයක් warranty එක තියනවද කියලා ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් phone එක back cover එක දැම්මට පස්සේ ටිකක් look එකක් තියෙනවා අමුතු look එකක්. ඉතින් ඔයාට පේනවා නිකන් 14 Pro වගේ නිකන් ඈතට බැලුවාම තේරෙනවා. අතර නිකන් අමුතු feel එකක් මේක බර ගත්තොත් 208ක් වගේ තමයි බර තියෙන්නේ. මේ තියෙන back cover එක නැතුව phone එක කනේ තියාගත්තම මොන වගේ look එකක් දෙන්නේ කියලා ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන පිටිපස්සේ ගත්තොත් ඔයාට බලා ගන්න පුළුවන් TECNO Spark කියලා මෙතන bind කරලා වගේ තියෙනවා ලස්සනට දිලිසෙනවා. මේකේ fingerprint එක ගත්තොත් ඉතා හොඳට වැඩ කරනවා. ඒ කියන්නේ හොඳ accurate එකක් තියෙනවා. ටක් ගාලා වැඩ කරනවා. ඒ වගේම face detect එකත් ඒ වගේමයි හොඳට වැඩ කරනවා. face එක අල්ලපු ගමන් පට ගාලා unlock වෙනවා. හැබැයි මම මේක පාවිච්චි කරනකොට ගොඩක් stars open කරලා බැලුවා. කිසිම stuck වෙන ගතියක් නම් මට තේරුනේ නැහැ. කැමරාව ගත්තොත් back කැමරාව හොඳටම හොඳයි සුපිරි. ඉතින් price range එකත් එක්ක බලද්දි හොඳ මට්ටමක තියෙනවා. ඉතින් මේකේ ගොඩක් features තියෙනවා කැමරා එකේ ගත්තොත් වීඩියෝ වගේ edit කරනකොට මේකවල දීලා තියෙනවා එක එක ඒ කියන්නේ effects දීලා තියෙනවා මේ හරහා ඔයාට වීඩියෝ මේ රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම portrait photo ගන්නකොට beauty එතන night mode මේකේ selfie ගන්නකොට අනිවාර්යෙන් මේකේ ඉස්සරහා flash light එකක් පත් වෙනවා. ඉතින් මේ flash light එක වඩා රැට වගේ photo selfie ගන්නවා නම් ගොඩක් දුරට වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි දැන් ඔයගොල්ලෝ දන්නවා ෆෝන් එකේ box එකත් එක්ක මොන වගේ දේවල්ද හම්බෙන්නේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. ඉතින් මේ ෆෝන් එකේ මම මිල ගැන මුලින් සඳහන් කරේ නෑ. මම දැන් සඳහන් කරන්නම් ඔයගොල්ලෝට මේකේ මිල කීයක් වෙනවද කියලා. මේකේ මිල වෙනවා රුපියල් 60000කට වඩා අඩුවෙන් මිල දී ගන්න පුළුවන් ඕගොල්ලන්ට මිල 59990කට වගේ මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් සමහරවිට මේ වීඩියෝ එක පහුවෙලා බලන කෙනෙක් නම් සමහරවිට මේකේ මිල ගණන් අඩු වැඩිම වෙනස් වෙලා තියෙන්න පුළුවන්. මම මේක මිලදී ගත්තේ 59990ක මුදලකට. ඉතින් මේකේ ෆීචර්ස් සහ තියෙන ඔප්ෂන්ස් එක බැලුවම ඉතින් මම හිතනවා රුපියල් 60000කට මේක හොඳටම ඔප්ටිමයිස් කරලා හොඳ ෆීචර්ස් ගොඩක් දීලා තියෙනවා කියලා. මොකද මේකට එන HIOS එක Android base වෙලා එන මේගොල්ලන්ගේ HIOS එක මාරු විදිහට ඔප්ටිමයිස් කරලා ෆීචර්ස් ගොඩක් එක්ක මේ ෆෝන් එකට ඇතුල් කරලා තියෙනවා. ෆීචර්ස් ගැන නම් කතා කරන්න ගියොත් එහෙම කියන්න වීඩියෝ එක තව දික් වෙන එක තමයි වෙන්නේ. ඒ අතේ මම ෆීචර්ස් ගැන කීපයක් කියන්නම්. එකක් auto call recording option එක. ඉතින් calls record කරන කෙනෙක්ට නම් ඒක ගොඩක් දුරට වැදගත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ කිසිම application එකක් භාවිතා කරන්න නැතුව ඔයාට මේකේ option එකක් එනවා auto call recording කිරීමේ හැකියාව. ඊට අමතරව kids mode app එකක් kids mode වෙනම option එකක් තියෙනවා. ඒ වගේම game modes එකක් වෙනම තියෙනවා. ඒ වගේම splitter ඒ කියන්නේ screen එක දෙකකට වෙන් කරන්න පුළුවන්. පාවිච්චි කරනකොට ඔයාට screen එක ඊට අමතරව ඔයාගේ තව screen එක වෙනම minimize කරලා display එකේදී වෙනම ඔයාට වෙනම පොඩියට ඔයා පාවිච්චි කරන YouTube එක හෝ game එක හෝ වෙනම minimize කරලා ඔයාට එතනින් බලා ගන්න පුළුවන්. මේ වගේ features ගොඩක් තියෙනවා මේ phone එකේ. 5000ක වගේ battery එකක් එන්නේ. මේක charge කරන්න අඩුම පැය දෙකමාරක් විතර යනවා. ඉතින් මම ෆෝන් එක ගත්තට පස්සේ මුලින්ම 150ක් වගේ දීලා තමයි charge කරේ. එතකොට පැය එකමාරක් විතර ගියා. 120ක් වගේ charge කරනකොට පැය දෙකකට වැඩි වගේ කාලයක් ගියා. ඉතින් මේක ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයාට social media apps සහ අනිත් දේවල් එක්ක
සාමාන්‍යයෙන් ගේමින් පැත්ත නැතුව daily users සහ social media app එක run කරොත් ඔයාලට දවසක් වගේ කාල සීමාවක් මේ ෆෝන් එකේ මේ බැටරි එකෙන් use කරන්න පුළුවන්. එතකොට ඔයා ගේම්ස් වගේ ගහුවොත් ඊට වඩා කාලය අඩු වෙන්න පුළුවන් කියලා තමයි මගේ අදහස. ඉතින් මම use කරනකොට ඉතින් ඒ දේවල් තමයි මම ගොඩක්ම ගේම් පැත්තට අඩු හින්දා ගොඩක්ම use කරන්නේ daily use calls සහ social media. ඉතින් ඒවත් එක බැලුවම මට දවසක් වගේ කාලයක් මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් වුණා. හැමදේම මේගොල්ලන්ගේ තියෙන මේ HIOS එකෙන් තමයි ඔක්කොම ඔප්ටිමයිස් කරලා සුපිරිටම හදලා තියෙන්නේ. ඉතින් බජට් එකත් එක්ක මම හිතනවා මේක උපරිම සාධාරණය කරලා තියෙනවා TECNO Spark 10 Pro එක කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඉතින් මේකේ අඩුපාඩු විදිහට නම් මට ලොකුවටම කියන දෙයක් නැහැ. අඩුපාඩු නැති තරම් ඒත් මට සෙට් උනේ නැති දේවල් කීපයක් කිව්වොත් එකක් මට හෑම් ෆ්‍රී එක, ඒ වගේම මේකේ තියෙන ස්පීකර් එක. හෑම් ෆ්‍රී එක ගැන කිව්වොත් මට ඒකේ බේස් එක පොඩ්ඩක් මදි වගේ තමයි තේරෙන්නේ. ඒත් ඉතින් ඕවරෝල් ගත්තොත් හොඳ මට්ටමක තියෙනවා. වරදක් කියන්න බැරි තරම් වගේ ඕවරෝල් තියෙනවා. ඉතින් බේස් ගතිය විතරයි මට මදි. මේකේ ස්පීකර් එක ගත්තොත් ස්පීකර් එකේ තනි ස්පීකර් එකක් එන්නේ. ඔයගොල්ලෝ වීඩියෝ එකේ දකින්න ඇති. ඉතින් ඒ ස්පීකර් එකත් මට හිතෙනවා ඩුවල් ස්පීකර් ආව නම් ගොඩාක් හොඳ වෙයි කියලා. මොකද ඒකෙත් අර මූවි එකක් එහෙම බලනකොට ඉතින් ඔයාලට තනි ස්පීකරෙන් ඇහෙන වැඩිය ස්පීකර් දෙකකින් වගේ එනකොට පොඩි අමුතු ගතියක් තියෙනවා. මොකද ඩිස්ප්ලේ එකේ සයිස් එකත් එක්කම ෆෝන් එක හැබැයි මම තියෙන ඩිෆෝල්ට් බෑක් කවර් එක නැතුව වෙන බෑක් කවර් එකක් දාලා බැලුවම ටිකක් ෆෝන් එක අතර බර ගතියක් වගේ තේරෙනවා. ඒත් ඒක ලොකු මවුලක් නෙමෙයි. ඇවරේජ් ගත්තොත් ෆෝන් එක සුපිරි කියලා තමයි කියන්න තියෙන්නේ ඕගොල්ලන්ට. ඉතින් ඔයා TECNO Spark 10 Pro එකක් මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් මම ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා මේ ෆෝන් එක කිසිම ගැටලුවක් අවුලක් නැහැ කියලා. ඒ වගේම තමයි TECNO Spark 10 Pro එකක් පාවිච්චි කරන කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්න. මොකද තව කෙනෙක් මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට ඔයාගේ අදහස් ගොඩක් දුරට වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. වීඩියෝ එකෙත් මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒව ගැන සහ ඔයාලට දැනගන්න දේවල් මොන හරි තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් කරන්න. මම ඒවටත් රිප්ලයි එකක් දෙන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කැමති නම් channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මතක ඇතුව කියන්නම් ඔයා මේ ෆෝන් එක මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් මම පල්ලෙහා link එකක් දාලා තියන්නම්. කැමති කෙනෙක් ඉන්නවනම් ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලට ෆෝන් එක buy කිරීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා